ටවුන් එකේ විෂංකයාකට ගියා නම් ඉවරයිනේ. විෂංකයා විශ්වාසනීය දැක්ම. ශ්‍රී ලංකා නිදහස් විපක්ෂ කණ්ඩායම හැටියට අපි මේ අයවැයදි බලන්නේ අයවැය පරාද කළා දා. ඒකට අපි අපේ මන්ත්‍රීවරුන්ට කතා කරා. අපි එක්සත් ජාතික පක්ෂයටත් කතා කරා. අපි සුළු පක්ෂ වලට කාටත් කතා කරා. අපි කියන රනිල්ට මේ රට කරන්න බෑ. මා පොගේ දවසක මේ බාරකාරත්වය කරන්න ඕනේ කියලා. දිගටම සාකච්ඡා කරගෙන යනවා. අපි එක්සත් ජාතික පක්ෂය එක්ක ජනතා විමුක්ති පෙරමුණ එක්ක කතා කරනවා. TN එක එක්ක කතා කරනවා. සේරමත් එක්ක කතා කරනවා. ඒක කොහොමද ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රතිචාර නම් මේ ගැන යහපත් නැහැ කියලා තමයි ආරංචි. නෑ හොඳට මේ යහපත්. දැන් මම ඒක ගැන ඉඳලා තමයි මෙතනට ආවේ. නෑ නෑ. එතකොට අපි ලිගන්නවා මේ ආණ්ඩුව පුළුවන් තරම් ඉක්මනින් ගෙදර යන්න ඕන. වෙන ආණ්ඩුවක් හදන්න ඕන කියලා. හැදිරිය.